आई पोवन यालुवने अद ममालडे केनावे आस्मी रेसिपी एक इतिन मेक गेदरदी बोहोम पहासुवेन अपिट हदा गन्न पुलुवन अमारु रस कैडी वर्गया कियला गुडा कट्टी हितन इन्ने आस्मी कियन दे नमुत एक हरिम लेसियन अपिट हदा गन्न पुलुवन पिटी हलान्ने नैतुव इतिन गेदर पिटी कोट आगेन पिटी हलागेन दंगलन्न नैतुव मोले पिटी कोटला पिटी हलान्ने नैतुव हरिम पहासुवेन आस्मी कोहोमद हदन्ने कियला ममालडे कियला देनवा ඉතින් බොහොම ලේසියෙන් අපිට ආස්මී හදන්න පුළුවන් ලොකු මුදලක් දීලා කඩින් ගන්නෙ නැතුව ගෙදරදීම පහසුවෙන් හදා ගන්න පුළුවන් අපිට ඉතින් මේක සුවන් රැකියාවක් කරන්න බලන් ඉන්න කෙනෙක්ටත් ගොඩාක් හොඳයි ඉතින් අපි බලමු අපේ ආස්මී ටික අපි කොහොමද හදන්න කියලා මම ඔයාලට මුල ඉඳන්ම බොහොම සරලව කියා දෙනවා කොහොමද හදන්න කියලා ඉතින් ආස්මී හදන්න අපිට ප්‍රධානම ඕන වෙනවා මෙන්න මේ දවුල් කුරුඳු कुरुंदु खोले वगेम तमाय नमुत कुरुंदु सुवंदन है टिकाक सेवल गतियाय मेक तमाय दावल कुरुंदु अपि मेकें तमाय आस्मीके नानुई खादा गान्ने ती मे विधियट पोड़ी कैली कपला अपिट पुलुवां नानुई का खादा गान्न ती नानुई का हरियट खादा गत्तोत माम कियन विधियट आस्मीये का पोड़ा का पारदीन नेतु हरीम लेसीं खादा गान्न पुलुवां इतनी मे विधियट अभी दाउल कुल मे वगे पड़ी कैली कपला मेन मे विधि बेसन दाल मम मेकट वतर अंकोप तुनाक विधर एक्त वतर वेप मुकद ना मेक वे उन तर अपे आसमी हदाट हरीम लेसी वतर मेन मे विधि टिकटिक दाल अतिंग वे पड़ी कर अभी मे कोल तीन ना गणतमा तीनी शवल गति गणतमा तीन एक अभी आस्मी का हरियट हदाने मीना विसीपाती हाँ मेमा मेक मुद्दे अतकाल ना गण मेन मे विधि हेट मुद्दे ना आवट पास अभी पुल मेक पेनेरे कि हरी हेमनता मुद्दे तुणीर कैल कि हरी मेक पेरला तीयागा इत मेक गुड़काल अभी शीत करने दाला तीयागा पुलवांग एवगेम आस्मी हदन ना महागुड़ कवशवेणी ने टिकाई ओन वेणी मे विधि हदल तीयागत्र पास अभी ओन विलाक आस्मीट पास हदागा पुलवां मम्मी तो पेनेर की मे विधि ना पेरागनवा ना पेरा टीका पेलाव मुखद गुड़ उसा हिमीट तम मेके अटट मे विधि बेरे इत मेकट उस बकटे काकुड़ी मेक पेनेर तीया तीन पुलवाना मेक टिकाकोट अभी मेहम अति मेट मेट करना मेक हिमीट ये बाजने बेरीला तीनवा मम्मी का वीडियो वाला पेना नून शातम मेमगे बाजने मेम दाल पेना मेन मे विधि अभी ना उम हदागा पुलवा मेक एक गुलिया वगे हट उठ मेन मेहम तीन नोने अपे ना एक गुड़ियट तीन नोने अतट हट सेवल तीदन नोने मे तीन अपे विधि हदागत ना अट मेक बोतल दाल शीतकरण तीयाती अलवा मस दुना तीयागा पुलवा मुकुत है अभी आस्मी हदन पाविचरण को एक अनका तीलता पाविचरा नोने तीन मे हदाने मम आस्मी पिटीक अनागा मे अभी कोल के अन्न एलियंगे नाक अभी ओन मीन लून पोल की मोले कोटागत पिटी मे वगे बाजने अग्नों आस्मी पोल कट मे विधि तीयान आस्मी पिटी की अट बेरेना एम बेरेन हाकि मेन मे वगे बाजने तीयागत्ता अट कलदरिया अपे आस्मीट की बोम पास हदागा मे विधि पोल कट हदागत्ता अत पिचन है बोम पास अपे आस्मीट की हदन पुलवा इतनी मंद पिटीट अना तमाइया मे तीन मम कोटागत हाल पिटी मे पिटी एक पारक हलल है अट गेदी हाल पिटी हाल टीक पैयाक पितर पेंगेन दाल पैयाक होदिका कीट वेलावा वेडियना प्रश्न आगे है पेंगेन दाल अट पुलवा मोलट गील कोटागे मोल कटीट की अन्न मे मैं आस्मी हदन पिटी कोटाने मट मेक दुम पारक दाल कोटल गीला इतना मोलट दुम पारक दाल कोटागत पास पिटी हाल ओण आस्मी पिटी वंदट हरियाणा इतनी लून
පොල් කිරි දාලා මේ විදිහට හොඳ තදට ඩෝ එක අපි හදා ගන්න ඕනේ. පොල් කිරි වැඩි කරගන්න එපා. හොඳ උකු පොල් කිරි චුට්ට චුට්ට දාලා මේ වගේ තද ඩෝ එකක් හදා ගන්න. ඒ වගේම මුලින් හදන කෙනෙක් ඉන්නවා නම් පිටි 500ක් වගේ මුලින් අරගෙන ටිකක් හදලා බලන්න. එහෙම බලලා ඉතුරු ටික හදා ගන්න. මේ වගේ පොල් කිරි චුට්ට චුට්ට දාලා තමයි අපි හදා ගන්න ඕනේ. ඉස්සර වගේ සාරි රෙදි වලින් පිටි හලාගෙන එහෙම වද විඳින්න ඕනේ නැහැ. බොහොම පහසුවෙන් අපිට හදා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට හොඳ ඝනකම ඩෝ එකක් අපි හදා ගන්න ඕනේ. ඉතුරු ටික අපි තුනී කර ගන්න ඕනේ අපේ නානු එකෙන්. ඒ වගේම අපි දැන් නානු බෝතලයක දානවා නම් ඒ බෝතලේ පිටින් එකපාර හලන්න එපා. මොකද නානු කියන දේ එකපාරට එක ගුලියට වැක් කරනවා. කූල් එක යන්න එක කෝප් එකට ටිකක් දාලා ඒකෙන් චුට්ට චුට්ට දාලා තමයි අපි අපේ ආස්මී පිටි එක හදා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ ඩෝ එකක් හදාගත්තට පස්සේ පිටි මිශ්‍රණයක් හදාගත්තට පස්සේ අපිට පුළුවන් නානු චුට්ට චුට්ට දාලා මෙහෙම අතින් කඩන්න ඕනේ. නානු ටික නැත්තම් එකපාරට අපේ නානු ටික ඔක්කොම වැක් කරනවා. හුරු නැති කෙනෙක් හදනවා නම් පොඩි හැන්දකින් හරි කමන්නේ නානු ටික ටික දාලා හදාගන්න. මොකද අතේ තරම තේරෙන්නේ නැහැ, ප්‍රමාණය තේරෙන්නේ නැහැ. එතකොට ඉතින් මේ විදිහට ටික ටික දාලා හදාගත්තාම වරදින් නැතුව හදාගන්න පුළුවන්. නානු වලින් තමයි අපේ පිටි මිශ්‍රණය අපි වැක්කිරෙන ගානට තුනියට හදාගන්නේ. නානු එක හරියට හදාගත්තොත් පිටි ටික අර විදියට කොටලා ගෙනාවට පස්සේ ආස්මී හදන එක හරිම ලේසි වැඩක්. ඉතින් මේ විදියට නානු දාලා අපිට පුළුවන් අපේ පිටි මිශ්‍රණය හදාගන්න. අතින් මෙන්න මේ විදියට උස් කරලා බලන්න. හොඳට එක නූලට බේරෙනවා නම් පිටි මිශ්‍රණය හරි. දැන් මගේ පිටි මිශ්‍රණය තව චුට්ට නානු මදි. ඊට පස්සේ නානු මේ වගේ චුට්ටක් දාලා හොඳින් මේ වගේ ආයේ කලවම් කරගන්න. ඉතින් දැන් අපේ පිටි මිශ්‍රණය හරි දැක්කද? අතින් වක් කරනකොට එක නූලට එක දිගට වැක් කරනවා. අපේ ආස්මී ටික හදාන දැන් අපිට පුළුවන්. ඉතින් මෙන්න මේ ගානට හොඳට අතින් වක් කරලා බලන්න. එක නූලට වැක් කරනවා නම් අපේ පිටි මිශ්‍රණය හරි. එතකොට නානු වැඩිත් නැහැ අඩුත් නැහැ. අපේ පිටි මිශ්‍රණය හරි. දැන් වළඳා ක්ලිපේ තියලා තෙල් දාලා අපි හදන්නේ අපේ ආස්මී ටික හදා ගන්න. කටු ආස්මී ටික හදා ගන්න. මේ විදිහට වලන්දර තෙල් දාලා තෙල් ටික රත් වෙනකන් අපිට පුළුවන් අපේ පිටි ටික ආස්මී පොල් කට්ටට මෙන්න මේ විදිහට දාගන්න. මෙන්න මේ විදිහට භාජනය තිබ්බාම අපේ පිටි චුට්ටක්වත් අහ කියන්නේ නැහැ. මේ විදිහට මුලින් දකුණු අත පැත්තට මේ විදිහට වට අටක් විතර කරකවන්න, වම් අත පැත්තටත් මේ විදිහටම වට අටක් විතර කරකවන්න. ඊට පස්සේ මේ විදිහට දෙපැත්තට මේ විදිහට හොඳට රැලීටින දාගන්න. එතකොට අපේ ආස්මී ගෙඩිය හොඳට පිපිලා එනවා. ඕන්ට වඩා වක් කරන්නත් එපා. ඕන්ට වඩා අඩුවෙන් වැකුරුවත් හැබැයි අපේ ආස්මී එක ලස්සනට එන්නේ නැහැ. මෙන්න මේ විදිහට අපිට අපේ ආස්මී ටික ලස්සනට හදා ගන්න පුළුවන්. මම තව ආස්මී එකක් වක් කරලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට දකුණු පැත්තේ වට අටක්, ඊට පස්සේ ආයෙ වම් පැත්තේ වට අටක් විතර කරකවලා, ඊට පස්සේ අනිත් දෙපැත්තට මේ විදිහට දා ගන්න. ඊට පස්සේ අපේ ආස්මී ගෙඩිය අපිට පෙන චුට්ට අඩු වීගෙන එනකොටම අපිට පෙන ටික අඩු වීගෙන එනකොටම අපිට ටක්ගාලා ආස්මී එක මෙහෙම නවන්න පුළුවන්. නවලා වටේ මේ විදිහට හැන්දෙන් චුට්ටක් තද කරලා අර නැවුන් පැත්තට පොඩ්ඩක් මේ විදිහට හැන්දෙන් පොඩ්ඩක් තද කරලා ඒකේ ආස්මී ගෙඩිය ලස්සනට හැඩ කරගන්න පුළුවන් අපිට. ඉතින් බලන්න කටු ආස්මී එක හරිම ලස්සනයි.
ඉතින් මේ විදියට අපිට අපේ ආස්මී ටික ඔක්කොම හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට ආස්මී හදලා ආස්මී දෙවෙනි පාර බදලා පැණි දාන්න ඕන කෙනෙක් ඉන්නවා නම් හදිස්සියේ ඒ කියන්නේ අද ආස්මී හදලා තව දවස් දෙකකින් වගේ පැණි දාන්න ඕන නම් ආස්මී හුලං වදින් නැති වෙන්න අහුරන්න එපා. හුලං වදින විදියට ආස්මී ටික තියා තියන්න. එතකොට මාස ගණන් තියන්න ඕනේ ආස්මී ටික හොඳට පිපෙන්න බදින්න පුළුවන්. එහෙම නැතුව අපිට කල් තියා ගන්න ඕන නම් අපි මේ විදියට කටු ආස්මී හදලා හුලන් නොවදින විදියට තමයි අවුරලා තියන්න ඕනේ. එතකොට අපිට මාස 3ක් වුණත් ආස්මී හදලා තියා ගන්න පුළුවන්. අපිට ඉක්මනට බැද ගන්න ඕනේ නම් බදින්න දවසකට නැත්තම් වරුවකට විතර කලින් එළියෙන් හොඳට හුලන් වදින්න aran තියලා බැද්දාම අපේ ආස්මී එක හොඳට පිපිලා එනවා. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්ත මගේ කටු ආස්මී ටික. ඉතින් මේක අපිට තියෙන්නේ ඊළඟට දෙවෙනි පාර බදින්න. මං ඉතින් මේක භාජනයකට දාලා අවුරලා තියා තිනවා. ඉතින් මේ මම මෙතන ආස්මී අරන් තිනවා දෙවෙනි පාර බදින්න. මේ දවස් 7කට පස්සේ මම දවසකට කලින් එළියෙන් අරන් තියලා තමයි මේ ආස්මී ටික බදින්නේ. ඒත් මේ විදිහට තෙල් ටිකක් ලිපේ දාලා අපිට ආස්මී එක දාලා මෙන්න මේ විදිහට ආස්මී එක ලස්සනට බැද ගන්න පුළුවන්. විශේෂයෙන් කියන්න ඕනේ ආස්මී දෙවෙනි පාර බදිනකොට තෙල් හොඳට රත් වෙන්න ඕනේ. ඒ වගේම ආස්මී එක දාපු ගමන් ටක් ගාලා මෙන්න මේ විදිහට හැන්දෙන් චුට්ටක් තද කරලා ආස්මී එක අපිට බා ගන්න පුළුවන් ලිපේ. ආස්මී පැණි දාන්න කලින් පැණි උණු කරන්නත් කලින් අපි ආස්මී ටික පැතලා තියා ගන්න ඕනේ හොඳට තෙල් බේරෙන්න. ඊට පස්සේ තමයි අපි පැණි ටික උණු කර ගන්න ඕනේ. මේ විදිහට මම ඊට පස්සේ පැණි එක හදන සීනි ටික ලිපේ තියලා සීනි යන්තම් වැහෙන්න විතරක් වතුර චුට්ටක් දා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් පැණි එකට ලුණු ටිකක් එකතු කර ගන්න. ඊට පස්සේ කලරින් දාලා අපිට අපේ පැණි එක හොඳට උකුවට හදා ගන්න පුළුවන්. ඉතින් මේකට තමන් කැමති වර්ණයක් එකතු කර ගන්න පුළුවන්. මම මෙතෙන්දී රෝස පාට තමයි දාගෙන තියෙන්නේ. ඉතින් පැණි එක මෙන්න මෙහෙම හොඳට උණු කර ගන්න ඕනේ අපි. ආස්මී එකට පැණි වක් කරනකොට ආස්මී එකත් නිවිලා තියෙන්න ඕනේ. ඒ වගේම පැණි තුනෙන් වක් කරන්න එපා. එතකොට අපේ ආස්මී එක පෙඟෙනවා. පැණි එක හොඳට උණු කරලා ආස්මී එක අපි වක් කර ගන්න ඕනේ. පැණි එක නිවුනට පස්සේ මෙන්න මේ ගානට අපිට හිමීට වක් කර ගන්න පුළුවන්. දැන් අපි තුම අපේ පැණි එක ටිකක් දිය වැඩි නම් අපිට ඒ වෙලාවට හාල් පිටි මේස හැන්දක් හරි පාන් පිටි මේස හැන්දක් හරි දාලා හොඳට ඒක අපිට උකු කරගන්න පුළුවන්. පාන් පිටි හරි හාල් පිටි හරි දානවා නම් පැණි එක ලිපෙන් බාගත්තට පස්සේ දාලා හොඳින් ඒක කලවම් කරන්න. කලවම් කරලා තමන් කැමති විදියට මේ විදියට පැණි ටික දාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, යාළුවන්ට බලන්න, වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක්.